බලංගොඩ ආනන්ද මෛත්‍රිය මහානායක හාමුදුරුවෝ අපේ රටේ බිහිවෙච්ච සුවිශේෂී භික්ෂූන් වහන්සේ නමක්. උන්වහන්සේ ජීවතුන් අතර හිටපු කාලෙදී බොහෝ දෙනෙක් විශ්වාස කළේ උන්වහන්සේ මාර්ගඵලලාභී භික්ෂූන් වහන්සේ නමක් කියලා. ඒ වගේම උන්වහන්සේ සම්බන්ධයෙන් විවිධ ආශ්චර්යජනක කතා අපේ සමාජයේ පැතිරුණා. අපි අද උන්වහන්සේ පිළිබඳව වැඩි දෙනෙක් නොදන්න තොරතුරු කීපයක් ගැනයි අරගෙන ආවේ. ඉතින් මුලින්ම මතක් කරන්නම්, ඔබ තාමත් අපේ YouTube channel subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේම videos ඉක්මනින්ම ඔබ වෙතට ගෙනවා ගැනීමට bell icon එක click කරන්න. මේ වීඩියෝව හොඳයි කියලා හිතනවනම් like කරලා යාළුවන්ටත් බලන්න share කරන්න. 1896 අගෝස්තු 23 වෙනිදා උපත ලැබපු විලියම්ට ඒ ගෙදර අය වගේම ගමේ අයත් කතා කරන්නේ පුංචි මහත්තයා කියන නමින් සංසාරයේ පුරාවට පතාගෙන ආපු ප්‍රාර්ථනාවක් විදියට පැවිද්දට හිත යොමු වෙන පුංචි මහත්තයා 1911 මාර්තු 2 වෙනිදා බලංගොඩ උඩුමුල්ලේ නන්දාරාමේදී පැවිදි දිවියට එළඹෙනවා. දාමහන ධම්මානන්ද මහානායක හාමුදුරුවෝ සහ දෙනියායේ සීලානන්ද මහානායක හාමුදුරුවෝ තමයි උන්වහන්සේගේ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලා බවට පත් වෙන්නේ. පැවිදි දිවියට එළඹෙද්දී උන්වහන්සේට ලැබෙන නම තමයි බලංගොඩ සරණගවීසි කියන නම. එදා ඉඳන් බලංගොඩ සරණගවීසි සාමණේර හාමුදුරුවෝ තමන් වහන්සේගේ ගුරු සාමීන් වහන්සේලාගේ සෙවණෙහි වැඩවෙසමින් බණ දහම් වගේම පාලි සංස්කෘත භාෂාවත් ප්‍රවීණෙක් බවට පත් වෙනවා. 1916 ජූලි 14 වෙනිදා මේ සාමණේර හාමුදුරුවෝ බලංගොඩ ඕලුගම්තොට සීමා මාලකයේදී උතුම් උපසම්පදාව ලබා ගන්නවා. ඒ අවස්ථාවේදී උන්වහන්සේගේ නම බලංගොඩ ආනන්ද මෛත්‍රිය නමින් වෙනස් කරනවා. බලංගොඩ මහානායක හාමුදුරුවෝ අයත් උනේ අමරපුර නිකාය කොටසක් උණු සමරගමුවේ අමරපුර ශ්‍රී සද්ධර්ම වංශ නිකායට රාසගල පාර්ශවය කියලත් මේ නිකාය හඳුන්වනවා. 1956 සම්බුද්ධත්ව ජයන්තියට සමගාමීව අමරපුර නිකාය කොටස් සියල්ලම එකතු වෙලා සංඝ සභාවක් පිහිටුවා ගත යුතුයි කියන මතයක් බෞද්ධ ජනතාව අතර ගොඩනැගිමින් පවතුණා. ඒ සඳහා මඩිගේ පඤ්ඤාසිංහ මහානායක සාමීන් වහන්සේ මූලිකත්වයේ ගත්තා. ඒ අනුව 1969 සැප්තැම්බර් 3 වෙනිදා පිහිටුවාගෙනුණු අමරපුර මහා සංඝ සභාවේ පළමු සභාපති ධූරය සඳහා සියලුම පාර්ශවවල එකඟත්වය මත බලංගොඩ ආනන්ද මෛත්‍රිය මහානායක සාමීන් වහන්සේව පත් කරගත්තා. නමුත් උන්වහන්සේ එම තනතුරේ වැඩිදුරටත් කටයුතු කිරීමට කැමැත්තක් දැක්වුවේ නැහැ. අවසානයේදී බොහෝ ගී පැවිදි උගතුන්ගේ බලකිරීම මත වසර 5කට පමණක් ඒ ධූරය දැරීමට උන්වහන්සේ එකඟත්වය පළ කළා. වසර 5 අවසානයේදී එම තනතුරෙන් උන්වහන්සේ ඉල්ලාසුණා. ගොඩක් දෙනෙක්වල පවතින වැරදි මතයක් තමයි බලංගොඩ මහානායක හාමුදුරුවෝ කොමියුනිස්ට්වාදය වගේම සම සමාජවාදය වර්ණනා කළා කියන එක. උන්වහන්සේ මුල් කාලෙදී සම සමාජ දර්ශනය තුළ සාංගික දේපල සංකල්පයට සමාන දර්ශනයක් ඇතුළත් වෙන නිසා එය පිළිගත්තත් පසු කාලෙකදී කොමියුනිස්ට්වාදය දැඩි බෞද්ධ විරෝධී බව වටහා ගැනීමෙන් පසු එම දර්ශනය විවේචනය කරන්න කටයුතු කළා තියෙනවා. එක්තරා ආයතනයක් විසින් උන්වහන්සේ කොමියුනිස්ට්වාදය වර්ණනා කරමින් මුල් කාලයේ ලියපු ලිපි එකතු කරලා පොතක් පළ කරලා තිබුණත් උන්වහන්සේගේ විවේචන ඇතුළත් කරන්න තිබුණේ නැහැ. මහානායක හාමුදුරුවන්ගේ චරිත තිබුණු සුවිශේෂීම ලක්ෂණයක් තමයි මුළු ජීවිත කාලෙම ඉගෙන ගන්න කැප කරපු එක. උදාහරණයක් විදියට උන්වහන්සේ පරිගණකය හදාරන්න ගන්නේ අවුරුදු 95දී. උන්වහන්සේ වොෂින්ටනේ වැඩවාසය කරද්දී මුණගැසුණු දායකයෙක් තමයි පළවෙනි පරිගණකය පූජා කරන්නේ. උන්වහන්සේගේ ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා කියන විදියට පරිගණකය පාවිච්චි කරන ආකාරය ගැන උන්වහන්සේ සටහන් පොතක් ලියාගෙන තියෙනවා. ඒ සටහනේ මෙන්න මේ ආකාරයෙන් තිබුණලු. ස්ටාර්ට් යතුරු ඔබනු, දැන් මැකීමට බැක් ෆේස් යතුරු ඔබනු ආදී වශයෙන්. ඒ වගේම
අපවත්වන මොහොත දක්වාම උන්වහන්සේ උදේ පාන්දර නැගිටලා විවිධ පොතපත කියවලා තියෙනවා. දවසක් මාදලුවාවේ සෝභිත හාමුදුරුව විහිළුවට වගේ අහලා තියෙනවා ඔබ වහන්සේ මොන විභාගෙටද මේ පාඩම් කරන්න කියලා. මහානායක හාමුදුරුව උත්තර දීලා තියෙන්නේ මට ඊළඟ භවයේ විභාග ගණිද්දි ලේසි වෙයි කියලා. රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා බලංගොඩ මහානායක හාමුදුරුව කෙරෙහි අතිමහත් ගෞරවයකින් යුක්තව කටයුතු කරපු කෙනෙක්. කිසිම අවස්ථාවක උන්වහන්සේව දේශපාලන වේදිකාවට සම්බන්ධ කරගන්න ඔහු උත්සාහ කළේ නැහැ. එතුමා විසින් බත්තරමුල්ල ප්‍රදේශයේ චිත්ත විවේකාශ්‍රමය නමින් විහාරස්ථානයක් ඉදි කළා. මහානායක හාමුදුරන්ට පූජා කළා. ඒ කාලෙදී ස්ථීර විහාරස්ථානයක් නොතිබුණු භික්ෂුන් වහන්සේ නමකුත් එම විහාරස්ථානයේ නැවතීමට මහානායක හාමුදුරන්ගෙන් අවසර ඉල්ලුවා. කරුණාවේ ප්‍රතිමූර්තියක් වුණු මහානායක හාමුදුරුව දෙවරක් නොහිතාම ඒ ඉල්ලීමට එකඟ වුණා. ප්‍රේමදාස මහතාගේ මරණයෙන් පස්සේ අර භික්ෂුවට පන්සල අයිති කරගන්න අවශ්‍ය වුණා. මේ පන්සල තමන්ට අයිති බවත් මහානායක හාමුදුරුව පිටවිය යුතු බවත් අර භික්ෂුන් වහන්සේ කියපු ගමන් මහානායක හාමුදුරුව හැරමිටියත් අරගෙන පිට වෙලා කෙලින්ම නැවතුනේ තමන් වහන්සේගේ මුල් පන්සල වුණු බලන්ගොඩ උඩහමුල්ලේ නන්දාරාමයේ. අර භික්ෂුන් වහන්සේ කලකම් පරිද්දෙන් ඊට වසර ගණනාවකට පස්සේ හදිස්සියේම අපවත් වුණා. බලංගොඩ ආනන්ද මෛත්‍රිය හාමුදුරුව ගැන කතා කරද්දී බොහෝ දෙනෙක් උන්වහන්සේව විවේචනය කරන්න පෙළඹෙන එක සිදුවීමක් තමයි වතාවක් ශෝකෝ අසහාරා පිළිබඳව උන්වහන්සේ ප්‍රශංසනාත්මක මුඛයෙන් කතා කළ තිබීම. ශෝකෝ අසහාර කියන්නේ ආගමික නායකයෙක්. පසු කාලයකදී ඔහුට සමූහ මිනිස් ඝාතනයක් සිදු කිරීම නිසා ජපන් අධිකරණය මගින් මරණ දඬුවම ලබා දෙනවා. නමුත් උන්වහන්සේගේ සමීපත්මයන් මේ සිදුවීම ගැන මෙහෙම පැහැදිලි කරනවා. බලංගොඩ මහානායක හාමුදුරුවන්ව මුණ ගැහෙන කාලේ ශෝකෝ අසහාරා තුළ ඇත්තටම අධ්‍යාත්මික දියුණුවක් තිබිලා තියෙනවා. ඔහු ලෞකික ධ්‍යාන ලබාගත් පුද්ගලයෙක් කියලා හිතන්න පුළුවන්. බොහෝ ජපන් ජාතිකයින් ඔහු 'ඉර්ධි ප්‍රතිහාරය පානව දැකලා තියෙනවා. බුද්ධ කාලේ හිටපු තේවදත්ත සාමීන් වහන්සේ වගේම පස්සේ කාලෙක අසහාරා ඒ ධ්‍යාන නිසාම නොමග ගිහින් තියෙනවා. ඒ නිසා ඊට වසර ගණනාවකට පෙර අසහාර ගැන ධනාත්මකව කතා කළා කියලා උන්වහන්සේව විවේචනය කිරීම අසාධාරණ දෙයක් කියලයි අපිට නම් හැඟෙන්නේ. මේ කතාවේ ශ්‍රීජෝම ආනන්ද මෛත්‍රිය මහානායක හාමුදුරුවන්ගේ ජීවිතයට සම්බන්ධ කතාවක් නම් නෙවෙයි. හැබැයි ලංකාවේ නිලනුලත් සංඝරාජ හාමුදුරුවෝ විදියට සැලකපු මඩිහේ පඤ්ඤාසීහ මහානායක හාමුදුරුවෝ කොතරම් දුරට බලංගොඩ මහානායක හාමුදුරුවෝ කෙරෙහි ගෞරව භක්තියෙන් හිටියද කියන එක නම් මේ කතාවෙන් පැහැදිලි වෙනවා. ගංගොඩවිල සෝම හාමුදුරුව කියන්නේ පඤ්ඤාසීහ හාමුදුරුවන්ගේ ගෝලෙක්. මේ කාලෙදී ගංගොඩවිල සෝම හාමුදුරුවෝ හින්දුකරණය වූ බෞද්ධ පුද පූජාවලට පැඩි ලෙස පහර එල්ල කරමින් හිටපු කාලේ වතාවක් බලංගොඩ මහානායක හාමුදුරුවෝ කතරගම දෙවියන් පිළිබඳව කරපු සඳහනක් ගැන ගංගොඩවිල සෝම වහන්සේ එක්තරා රූපවාහිනී වැඩසටහනකදී විවේචනයට ලක් කරනවා. මේ ගැන දැනගන්න ලැබපු මඩිහේ මහානායක හාමුදුරුවෝ ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේව කැඳවලා සෝම කාව විවේචනය කළත් බලංගොඩ මහානායක හාමුදුරුවන්ව විවේචනය කරන්න එපා කියලා අවවාද කළා තියෙනවා. සෝම හාමුදුරුවෝ ඉන්පස්සේ කිසිම අවස්ථාවක බලංගොඩ මහානායක හාමුදුරුවන්ව විවේචනය කරන්න පෙළඹුණේ නම් නැහැ. ඉතින් මේ වීඩියෝව ගැන ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න යන්න අමතක කරන්න එපා. අපි නැවතත් මෙවැනිම වීඩියෝවකින් හමුවෙමු.